අයිබෝවන් මගේ ආදරණීය දුවල පුතාලා හැමෝටම මම දුවල පුතාලට කිව්වා කේක් පාඩම් මාලාවේ 3 වෙනි පාඩමේදී කතා කරනවා කියලා කේක් හදන්න අපිට අවශ්‍ය වෙන උපකරණ ගැන. ඉතින් මගේ අලුතෙන් කේක් ක්ලාස් එකට එකතු වෙච්ච දරුවන්ගේ ඉල්ලීමක් තිබුණා ලේසියෙන්ම කප් කේක් හදමු කියලා. ඉතින් මමත් හිතුවා කේක් හදන්න අවශ්‍ය කරන උපකරණ ගැන පොඩි දැනුවත් කිරීමක් කරන ගමන්ම පුතාලට කේක් හදන්න තියෙන බය නැති වෙන්නත් එක්ක ලස්සන කප් කේක් ටිකක් හදන්න. අපි එහෙනම් බලමු අපිට මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා මේ කප් කේක් හදන්න. ප්‍රධාන වශයෙන් අපිට oven එකක්. එහෙම නැත්නම් උදුනක් අවශ්‍ය වෙනවා. ඒ වගේම කප් කේක්ස් ට්‍රේ එහෙම නැත්නම් තැටි අවශ්‍ය වෙනවා. හරි. ඉතින් දුවල පුතාලා ඒ වගේම අපිට මේ ඔයිල් පේපර්ස් වලින් කප් කේක් මෝල්ඩ් අවශ්‍ය වෙනවා. මේ කප් කේක් අපිට තැටි වලට දාන්න, ට්‍රේ වලට දාන්න. හරි. ඉතින් එහෙනම් අපි කතා කරන ගමන් කප් කේක් හදන්න පටන් ගමු. ඉතින් පුතාලටත් පුළුවනි මගෙත් එක්කම කප් කේක් හදන්න. ඉතින් කලබල වෙන්නේ නැතුව බොහොම හිමීට පරිස්සමට වැඩේ පටන් ගන්න. ඉතින් අපි අද කප් කේක් ගොඩාක් හදන්න නැතුව පොඩ්ඩක් හදන්න පටන් ගමු. ඉතින් පාන් පිටි ග්‍රෑම් 125ක් අරගෙන තියෙනවා. ඒ වගේම පුතාලා බඩිරිඟු පිටි එහෙම නැත්නම් කෝන් ෆ්ලෝ මේස හැඳි 4ක්. සීනි ග්‍රෑම් 125ක්. බිත්තර 2ක්. වගේම බටර් හෝ මාජරින් ග්‍රෑම් 125ක්. ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි 2ක්. ඉතින් අපි බේකින් පවුඩර් තේ හැඳි 2 ඒ වගේම කෝන් ෆ්ලෝ මේස හැඳි 4 පාන් පිටි ග්‍රෑම් 125ටම එකතු කර ගන්නවා. එකතු කරලා හොඳින් 3 පාරක් විතර අපි හලා ගන්න ඕන. ඉතින් හැමෝටම ගෙදරදි කප් කේක් හදන්න පහසු විදිහට බීටර් එකක් පාවිච්චි කරන්නේ නැතුව තමයි මම මේ කප් කේක් මිශ්‍රණය අද හදාගන්න යන්නේ. ඉතින් පුතාලා ගාව බීටර් එකක් තියෙනවා නම් මේ කප් කේක් මිශ්‍රණය බීට් කරගන්න පුළුවනි. ගැටලුවක් නැහැ. ඉතින් දුවල පුතාලට පුළුවන් බිත්තර වලට සීනි එකතු කරලා හොඳින් මේ වගේ හැන්දකින් එහෙම නැත්නම් ගෑරප්පුවකින් හොඳට මේ විදිහට තනි පැත්තට එක පැත්තට හොඳට මේ විදිහට මේක මිශ්‍ර කරගන්න. ඒ වගේම පුතාලට පුළුවනි මේ මිශ්‍රණයටම ෆ්‍රෙෂ් මිල්ක් මේස හැඳි 4ක් විතර එකතු කරගන්න. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් විතරක් නෙමේ පුතාලට පුළුවනි මිල්ක් පවුඩර් පිටි කිරි මේස හැඳි 4ක් විතර මද උණුසුම් ජලයෙන් දිය කරලා ඒක නිවෙන්න තියලා මේ මිශ්‍රණයට එකතු කරගන්න පුළුවන්. උණුවෙන් මේ මිශ්‍රණයට අපි කිසිම දෙයක් එකතු කරන්නේ නැහැ. එහෙම වුණොත් අපේ බිත්තර දෙක තැම්බෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි සමහර වෙලාවට අපි මේ කප් කේක් හදනකොට මේ කප් කේක් වල ස්පොන්ජ් ගතිය වැඩි කරගන්න ඔයිල් එහෙම නැත්නම් තෙල් එකතු කරනවා. මම නම් අද මේකට මිල්ක්වත් ඔයිල්වත් මොකුත්ම එකතු කරලා නැතුව තමයි මේ කප් කේක්ස් හදන්නේ. ඉතින් දැන් මම පුතාලත් එක්ක කතා කරන ගමන් අපි ගත්තු බටර් ග්‍රෑම් 125ක් මේ මිශ්‍රණයටම එකතු කරගන්නවා. ඊට පස්සේ මේ මිශ්‍රණයේ මේ සීනි තියනවානේ සීනි කැට හොඳට දිය වෙනකන් හොඳින් මේ විදිහට මිශ්‍ර කරගන්න ඕනේ. හොඳටම මිශ්‍ර වෙනකොට දුවල පුතාලට බලා ගන්න පුළුවනි මේ කහ පාට ලා කහ පාටකට හැරෙනවා. ඉතින් දුවල පුතාලා හොඳට මේ මිශ්‍රණයේ තියෙන සීනි ටික දිය වෙනකම්ම හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. එහෙම නැති වුණොතින් අපි හදන කප් කේක් ඇලෙන්න බලනවා. මොකද සීනි කැට තියෙනවානේ සීනි කැට oven එක ඇතුලේදී දිය වුණාම මේ කප් කේක් ඇලෙන්න බලනවා. ඉතින් අපි මේ මිශ්‍රණයේ තියෙන සීනි කැට හොඳට දිය වෙනකන් මිශ්‍ර කරගත්තේ නැත්නම් අපේ කප් කේක්
කර වෙන්න, ඒ වගේම පුපුරන්න බලනවා. උඩින් පුපුරලා යන්න බලනවා. හොඳට සීනි කැට දිය වෙලා තිබුණ නැත්නම් අපි බේක් කරන වෙලාවේදී. හරි. ඔන්න මම පුතාලත් එක්ක කතා කරන ගමන් මේ බිත්තර, මාජරින් හෝ බටර් සීනි මිශ්‍රණයටම පාන් පිටි මේ විදිහට පොඩ එකතු කර ගන්නවා. ඒ වගේම දුවල පුතාලට පුළුවනි මේ පාන් පිටි වෙනුවට කේක් පිටි තියෙනවා. කේක් පිටි එකතු කර ගන්නත් පුළුවන්. හොඳට මතක තියාගන්න පාන් පිටි ඔක්කොම එකපාරට එකතු කරන්න එපා. එහෙම වුණොතින් මේ මිශ්‍රණය හොඳ ක්‍රීම් ගතියකට අපිට හදාගන්න අමාරුයි. මිශ්‍රණය ඇතුලේ පිටි දිය වෙන්නේ නැතුව කැට හිටින්න බලනවා. ඉතින් හොඳට මිශ්‍රණය දිය කරගත්තට පස්සේ අපි මේ මිශ්‍රණයටම වැනිලා තේ හැඳි එකක් එකතු කර ගන්නවා. පුතාලට ඒක රස අනුව වෙනස් කරගන්න පුළුවනි. ඉතින් පුතාලා මේ වෙනකොට පුතාලගේ oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 20ක් ප්‍රීහීට් වෙන්න දාන්න. ඉතින් අපි ෆ්‍රී හීට් කරනවා කියලා කියන්නේ oven එකට අපේ කප් කේක් ටික දාන්න කලින් උදුන එහෙම නැත්නම් oven එක රත් කරගන්න එකට. ඒ වගේම පුතාලා කැමති නම් මේ කප් කේක් මිශ්‍රණයටම පුතාලට පුළුවන් වර්ණකයක් එකතු කරගන්න. පුතාලා කැමති වර්ණකයක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මම නම් රතු පාට ෆුඩ් කලරින් ටිකක් එකතු කරගත්තා මේ කප් කේක් මිශ්‍රණයට. ඔන්න ඉතින් මම මේ කප් කේක් මිශ්‍රණය මෙන්න මේ විදිහට කප් කේක් ට්‍රේ වලට දාගත්තා. ඉතින් පුතාලා කප් කේක් ට්‍රේ එක පිරෙන්නම මේ මිශ්‍රණය දාන්න එපා. ට්‍රේ එකෙන් භාගයක් වගේ හිටින්න දාන්න. පුතාලට පුළුවනි හැන්දකින් මේ මිශ්‍රණය දාන්න. එහෙම නැත්නම් පයිපින් බෑග් එකකට ෆිල් කරලා දාන්නත් පුළුවන්. මේ වෙනකොට අපේ oven එක ෆ්‍රී හීට් වෙලා ඉවරයිනේ. ඉතින් අපිට පුළුවනි මෙන්න මේ විදිහට අපේ oven එකට අපි හදපු කප් කේක් ටික දාලා නැවත වතාවක් සෙල්සියස් අංශක 180ට විනාඩි 20ක් 25ක් පමණ බේක් කරගන්න. ඉතින් පුතාලා හැමදාම කියනවා වගේ මතක තියාගන්න මේ උෂ්ණත්වය සහ වේලාව oven එකෙන් oven එකට වෙනස් වෙනවා. හරි මේ තියෙන්නේ මගේ හදාගත්තු කප් කේක්ස් ටික. ඉතින් මේක දැන් නිවිලා තියෙන්නේ. ඒකයි මම මේ අතින් බැලුවේ. පුතාලා හදලා oven එක ඕෆ් වෙච්ච ගමන් අතින් අල්ලලා බලන්න එපා. අපිට පුළුවන් oven එක ඕෆ් වුණාට පස්සේ විනාඩි 5ක් 10ක් එහෙම්මම තියන්න ඇරලා ඊට පස්සේ මේ විදිහට ටූත් පික් එකකින් එහෙම නැත්නම් ඉරටු කැබැල්ලකින් පිරිසිදු ඉරටු කැබැල්ලකින් මේ විදිහට අපිට කප් කේක් එකට මේ විදිහට ඇනලා බලන්න පුළුවන්. ඉතින් එහෙම බලනකොට පුතාලගේ අතේ පිටි මිශ්‍රණය ඇලෙනවා වගේ ආවොතින් ඒ කියන්නේ තාම කප් කේක් ටික හරියට බේක් වෙලා නැහැ. එහෙම නැතුව මුකුත්ම තෙත් ගතියක් නැතුව ටූත් පික් එක හරි ඉරටු කූර හරි තිබුණොතින් ඒ කියන්නේ පුතාලගේ කප් කේක් ටික හොඳට බේක් වෙලා. එහෙනම් ඉතින් ඊළඟ දවසේ කේක් පාඩමේදී අපි බලමු කොහොමද අපි හරි විදිහට oven එක ප්‍රීහීට් කරගන්නේ සහ oven එකේ උෂ්ණත්වය නිවැරදිව හදාගන්නේ කියලා. හරි. ඔන්න දුවල පුතාලා අපි හදපු කප් කේක්ස් මෙන්න මේ විදිහට ඩිසයින් කරා. ඉතින් තවත් දවසක කේක් පාඩමේදී අපි මේ විදිහට කප් කේක් ඩිසයින් කරලා බලමු. පුතාලට කප් කේක් හදනකොට මොනවා හරි ගැටලු ආවොත් මට කමෙන්ට් කරන්න. අපි ඒවා කතා කරමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.